Hi. අපි අද ආවා අසරස් බලන්න. අපි අද ආවා ඇත්තට මේ රේස් කෝස් එකට ඇවිල්ලා ඉන්නේ. ඇත්තට මේක හරිම ලස්සනයි. මේක රේස් කෝස් අශ්වයෝ නෑ. මේ විදිහ අශ්වයෝ නෑ. හැබැයි මේක රේස් කෝස් එකක් කිව්වට මේකේ ප්ලේ ග්‍රවුන්ඩ් එකක් තියෙනවා ලොකු. ඒ කියන්නේ ඒකෙම පික්නික් ඒරියා එකකුත් තියෙනවා. ඒ වගේම සාමාන්‍ය ලොකු ලේක් එකකුත් තියෙනවා මෙතන එහා පැත්තට වෙන්න. චිල්ඩ්‍රන් පාක් එකක් තියෙනවා ඊට එහා පැත්තට වෙන්න. ඒ වගේම මේ වෝකින් පාත් එකක් තියෙනවා මේකේ වටේම. අපි එහෙනම් ඒ හැම එකක්ම ගිහින් බලමු. වීඩියෝ එකකම අපිත් එක්ක ඉන්න. අපි හොයාගත්ත මේක ඉතිහාසයට අනුව මෙහි තරඟ ආරම්භ කරලා තියෙන 1648 ඉඳන්. එතකොට නම් මේ බිල්ඩින් කිසි එකක් තිබිලා නැහැ. නිකම් මේ තෘණ භූමිය තමයි යාලා පවත්වන ගිහින් තියෙන තරඟ. ඊට පස්සේ 1770 ගණන් වලදී මෙයාලා මේක දිගටම කරගෙන ඇවිල්ලා එතනින් පස්සේ මේක නතර කරලා තියෙනවා. ඊට පස්සේ ආයේ නැවත මේක ආරම්භ කරලා තියෙන්නේ 1801 ඉඳන් තමයි හරියට මේක ආය ආරම්භ කරලා තියෙන්නේ. ඒ වගේම තවත් දෙයක් තමයි මෙයාලා මෙහි තරඟ පවත්වන්නේ එක් කාල සීමාවකට විතරයි. ඒ කියන්නේ හරියටම මෙහි අප්‍රේල් ඉඳලා ඔක්තෝබර් මාස වෙනකම් විතරයි මෙයාලා මෙහි අශ්ව තරඟ මෙහි පවත්වන්නේ. ඊට පස්සේ ඊතුරු කාලවලදී මේවා ප්‍රතිසංස්කරණය කටයුතු එතකොට නඩත්තු කරන කටයුතු හැමදේම මෙයාලා සිද්ධ කරනවා මේ හරියේ. ඔයාලට මේකෙත් පේනවා ඇති අප්‍රේල් පටන්ගෙන ඔක්තෝබර් වෙනකම් විතරයි මෙයාලා මෙහි තරඟ පවත්වන්නේ. තව ටිකක් ඉස්සරහට අපි එනම් ගිහින් බලමු.
හායි යාළුවනේ කොහොමද ඔයාලට අපි හිතනවා ඔයාලා හැමෝම හොඳින් කියලා thank you very much අපේ වීඩියෝස් බලනවට කමෙන්ට් කරනවට ෂෙයා කරනවට ඔව් ඒ වගේම අපිට තවත් සතුටුදායක ආරංචියක් තියෙනවා අපි දාපු තුන්වෙනි වීඩියෝ එක තුන්වෙනි වීඩියෝ එක චර්ච් එක කරපු වීඩියෝ එකට මේ වෙද්දි views 1k තියෙනවා ඉතින් අපිට ඒකට ගොඩක් සතුටුයි මොකද අපි first time 1k views තියෙන එක වීඩියෝ එකට ඒ වගේම අපි ඔයාලට කියන අපේ Instagram page එකත් FB page එකත් දෙකම like කරලා follow කරන්න කියනවා ඒ වගේම දිගටම අපිත් එක්ක රැඳින්න කියලා කියනවා මේ හැම වීඩියෝ එකක්ම අපිත් එක්ක බලන්න කියනවා ඒ වගේම ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න ඒ වගේම bell icon එක click කරන්න ඒ වගේම මේ වීඩියෝ එකත් enjoy කරා නම් comment section එකේ ඔයාලා කැමති ඔයාලට හිතන දේ හැමදේම අපිට කියන්න like කරන්න share කරන්න ඒ වගේම එහෙනම් අපි ආය දවසක වීඩියෝ එකකින් ආය දවසක අලුත් වීඩියෝ එකකින් අලුත් විදියට ආය හම්බෙමු එහෙනම් goodbye